අපි දැන් ඊළඟ මූලධර්මය සලකා බලමු. ඒ තමයි simplicity. එහෙමත් නැත්නම් සරලභාවය. sannivedanayේදී උපරිම පැහැදිලි බවක් තිබීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම මෙහිදී සරල බව මුල් තැනක් ගන්නවා. මතකයේ තිබීමට පහසු වීමත් පණිවිඩයක් කෙටියෙන් sannivedanaya කිරීමටත් යම්කිසි නිර්මාණයක සරලභාවය උපකාරී වෙනවා. නිර්මාණයක් සංකීර්ණ වීමෙන් ඒ බැලීමට ප්‍රියතාවය අඩු වෙන්න පුළුවන්. සරලව නිර්මාණයක් කිරීමේදී visual elements හැකිතාක් අවම කිරීම ඉතා වැදගත් වෙනවා. නිර්මාණයක් මගින් sannivedanaya කිරීමේදී එහි ඇති visual elements කිහිපයකින් සිදු කරනවට වඩා එකකින් හෝ හැකිතාක් අඩු සංඛ්‍යාවකින් වඩාත් ප්‍රබලව කිරීම ඉතා සාර්ථක වෙනවා. ඒ වගේම හැකිතාක් අනවශ්‍ය අංග ඉවත් කරන්න. ඒ නිර්මාණයේ ඇති ව්‍යාකූල බව අඩු වී පැහැදිලි බව වැඩි වෙනවා. මෙම රූප දෙක හොඳින් නිරීක්ෂණය කරන්න. වමේ ඇති නිර්මාණයට වඩා දකුණු පසේ ඇති නිර්මාණය වර්ණ, ඒ වගේම shapes අඩු සංඛ්‍යාවකින් තමයි කරලා තියෙන්නේ. එහි අක්ෂර වර්ගයේද ඉතා සරල බවක් පෙන්눔 කරනවා. එහෙත් එම නිර්මාණයේ අවශ්‍ය පණිවිඩ ඉතා සරලව සහ පැහැදිලිව අපිට පේනවා. මේ ආකාරයෙන් simplicity එහෙමත් නැත්නම් සරලභාවය නිර්මාණයකදී ඉතා වැදගත් වෙනවා. නිර්මාණයක් කිරීමේදී එය ඉතා සරල වීම වඩාත් වැදගත්. එවිට එය වඩාත් උසස් සහ ගුණාත්මක එකක් බව ඔබට දැන් වැටහෙනවා ඇති.